බොහොම විශේෂ තැනකට ආවා. සහසක් නිමැවුම් මේ ප්‍රදර්ශනයේ අපේ යුද නාවික ගුවන් කියන රණවිරුවන්ගේ ප්‍රදර්ශන කුටිය වෙත බොහෝ නිර්මාණ තිබෙනවා අපේ රණවිරුවන් විසින් ඒ නිර්මාණය කරපු දේවල්. ඒ වගේමයි මේ වැඩ කටයුත්ත සංවිධානය කරද්දී අපි දන්නවා මේ නව නිපැයුම්කරුවන්ගේ කොමිසම විශාල කාර්යභාරයක් ඉටු කරා. මේ මොහොතේ මාත් එක්ක ඉන්නවා පූර්ණිමා අනුරාධ. ඇය තමයි පර්යේෂණ සහකාර විදියට කටයුතු කරන්නේ. අපි කැමති ඔබතුමියගෙන් දැනගන්න මේ වාර්ෂිකව තමයි මේ සංවිධානය කරන්නේ. කොතරම් මහන්සියක් වුණාද මේ අපේ නිර්මාණකරුවන් තෝරා ගන්න? ඇත්තටම ලෝකයේ ඉදිරියට යාමත් සමගම විද්‍යා හා තාක්ෂණ ක්ෂේත්‍රයේ නවෝත්පාදන පිළිබඳ අත්දැකීමක් ලබා ගැනීමටත් ඒ වගේම දිරිගැන්වීමක් හැටියටත් තමයි ශ්‍රී ලංකා ඉන්වෙන්ටර්ස් කමිෂන් එක විසින් මෙම සහසක් නිමැවුම් නවෝත්පාදන ප්‍රදර්ශනය පවත්වනු ලබන්නේ. ඒ වගේම අපේ රටේ දරුවන්ගේ විශ්වවිද්‍යාල ශිෂ්‍යයන්ගේ ඒ වගේම වෘත්තීමය අධ්‍යාපනය ලබන ශිෂ්‍යයන්ගේ ඒ වගේම විවෘත අංශයේ අලුත් සොයා ගැනීම් චින්තනයන් හා ඒවා මත පදනම් වූ නව නිෂ්පාදන දිරිගැන්වීම සිදු කළ යුතු වෙනවා. ඒ වගේම එම නව නිෂ්පාදන නවෝත්පාදන රටේ ආර්ථිකයට ඒ වගේම සුබ සාධනයට සම්බන්ධ කිරීම අපේ අරමුණ වෙනවා. ඔබත් ව්‍යාපාර අංශයේ කෙනෙක් නම් ඒවා ඔබට කෙසේද උපකාරී වෙන්නේ කියලා ඔයාලට ඇවිල්ලා මෙතනදී දැක බලා ගන්න පුළුවන්. අනිවාර්යෙන්ම ඔබ අපේ රටට ආදරේ නම්, අපේ කමට ආදරේ නම්, අපේ නිර්මාණකරුවන්ගේ දක්ෂතා ඔබේ සියසින් දැක බලා ගන්න ලැබෙන අවස්ථාවක් අද, ඒ වගේම හෙට ඔබ වෙනුවෙන් මේ ප්‍රදර්ශනය විවෘතයි. අනිවාර්යෙන්ම එන්න මේ සියල්ල දැක බලා ගන්න.